वर्षा विमुक्ति की कामरेट की ओ बालसाले मिथुरक सम कथाक्रमें सिटी ओ आूत दिनगा तोगे पेरनी बासल मिथुरा इकिंगिका ओ बेहदगिन पेमीनीति विमुक्ति मनुसगम दन्ना दयाप्रय मिथुरक वनटते वर्षा सितुनी ओ मिथुरंग दड़मल वेदी ओ समग दवसको असुरगल किने कहुगिन विन्वते सितीम अपासे अने मेनिक ओ अन्ल बल्ल कराय ओगे त्वेडे वेडमनी वर्षा विमुक्ति निदागा तेंद सकस्करद्दि मोरगड महात्म्य पेमिन कीवाय निवसक लसनवन्नी किल्लेक सिटेदी अयि अनितत्र अयट सितुनी मंग वेडकरन्न आसय नेंदे आ लक्कट टिक सनीपने इसरदि वगे कियला निधि उनगनिद दन्ने मटत कीवा मट सकाई किल्लेट बबेक लबेन्नद कियला मोरगड महात्म्य असुय सकेटे वर्षा सिनासुनाय मा तेहुवा अरक वेलाद ताम दवस तियेनवालु पाव एगी तपित एक मेरेन्न आपु केल्लेक दानी अय्या अनुलक्कट हरि आदरे ए कियदि वर्षागे कमूल पवर अतुए आदरे ए तरम कोमल देयद्द मंग अय्या बेंदर पासे वाटत हुंद कोल्लेक होयला बंदला देन्नम नेत्तं कोल्लेक होया गन्न हिगन्ने कुनत कमन्ने मनुस्सगम दन्न कोल्ले वर्ष जीविते दन्ने एवन एक पिरिमेक गेन पमने ओ अंसंतक वी हमारे हैटि बेटम हीलिने ऐदुए ने मुकुत ने नेंदि मन दवाल्ट होयान्नद तनियम बैनेद मात्मे नवलोकेट अन्न कियला मगे आलेको ऑपरेशन करला नुगहीन बैनी अनलक सनीपेला हिटियान मात नैंदाइकन तनी में अन्न मटत पाली अर किल्लत पाउनी कुस्सी उलुआ गहंग इंदिंदी मटत दुख हितुना एगियो तनी कल दाननात बैनी मानुसकां पैत्तें गतकल नैंदा उतुंग हैनी के वारिशार सीदुने विमुत्तिर पीटान टैत्ते ये गतिगुने वीरुते मुनाद दुए हदानी अयेंगें हाला या आसदया खदान्नम मोरुगड महात्म्य सिना सुनाए ऐनंकिया वाट लंचगर गिरीपात अदन गेला मंकियान हुद कट्टा करवल टीका कति एक तेलदाल मुंगेर टीका मलवला की होदी हदमु वर्षा नंद कैम वाटर संपूर्ण कलाय शा एक हुदाय वर्षा विलागिन विमुक्ति कामरे पिलीवल आसपास कलाय आसपास करादि काटा तोरे हो रायपुरा भी सिगरेट कोट दिगतुना कया अतनी मेतनी हुआ गाता है कोल्लंगे कपटी वेडे आए अटे दिन ईट सिना सुनाए ඔහුතලාදී අසාමාන්‍ය හොඳ ගතිගුණ බලද්දී මෙවැනි පුංචි වැරදි ගණන් නොගති උතු ධර්මිය. අවසානට ඌ හැඳ හොදන්නට දමා තිබූ කලිසම් කීපයක් කමිස දෙක තුනක් හා යටැඳුම් තුන හතරකුත් වර්ෂා දෝතිම පපොල් ලං කරගත්තාය. පිරිමිගගේ ඇඟලමක් ලයයට ලං කරගත් ප්‍රථම අවස්ථාව මේ විය. ඉන් එන තේරුම් බේරුම් කරලිය නොහැකි වූ සුහද ඇගේ ලාම්බක ගැහණු ආත්මේ හිරිවට්ටන්නට සමත් විය. වර්ෂා කුස්සියට ගිහි විමුක්තගේ ඇඳුම් ගොඩක් තොස්සාගෙන මේ. ඒ දෙක අනුලා හිසෝසෝ අමාරුවෙන් සිනාසුනාය. छोटी महत्व के अंदुन टीका नहीं था तीन न रात्तर ने मंग हो दान ना वॉशिंग मशीन निकट दाने के नहीं इप्पा मंग हो दान ना अनलॉक के इबर रंग अनला लासन र सीना सुनाए वर्षा बालाओं ने असर न होए ऐ हिना वेन्ने कोल्लेगी आटें दुंग हो दान ने हमें केल्ले मासन है कसादे बंदर पासे तमाई केल्ले कुना तेग कराने वर्षा के लाए हिरी बैठने ओगे अंदुन टीका दो तीन मारगी ना आये कोतरंग आशा अवगिंद इन अम्मा मेघ वॉशिंग मेषीन निकट दान बिंदु हने असु आए इप एप उच्चर आसन इमेम होदने के निये उन्न की कथावा अनीकना दने हूदाने हिम विनति वर्ष अनलागे दिने त्वसंकर गीवाय एतम गिव तो आदर करण मिनिया के किलुट सरमद ज्ञानेट सोदय वर्ष नंगी एक तेरुंगन आदर करण मोन मम तेक दान वर्ष हितिंग गीवाय अनलाके नंगी एतरम बबेक्त अनलागी हिसातगा वर्ष असु आए ये अतली सहोदरी के लिंग तुभाव संगवी यदा ऐड सितुनी विन्न तति मे पार मिंसस विनोद कीला बाल्लम डॉक्टर किनिक गावट यानवा बाबेक नाम शोक वाशा कीवी आशा आवेनी उच्चर आसन हदा गमको ममद ओ बाबे खदा न गलीम बबाट हुंद तात किनिक कोन ने अक्के अमारुम दे दुष्कर्म दे तेय एतं विट एक आत्मयत्तुल कोतरम सेवद एवनी किनिक मुन्नन गसी इन्नट पुलुवन दान की निग्नेद्ध अनला विमसे शिक्षा क्रमेट वर्षा के दिनेद्दस बलाय कोमी कोपी को ताम बीला नैनी अडूनी नेत्तं अभी डॉक्टर की निग्गावट्या पालयां यान्न केल हिमीर प्रश्न मगहरिया अहिंसक पाट रीटियाट हरी कपटी अनला दितलपट तदकरगिन कीवाय वर्षा विमुक्ति की अंदुंटिगिन मुलु मोहनम संगवागिन कुस्सियं पिटतु यावद नान कामरेट पिउसुनाय हदिस्सियगिदि पावच्च किरीमट सुसुलिस तनातिपु मे एलिये नान कामरेट वर्षा प्रिय कलाय मिथुरा निकमगी अब विमुक्ति किलीमावे मुड़तेंगेटे अल्लाह कुर्से कैम मेजरी हिस्सा कसागिन सिर्मु देगा ओगे तुम्हितम कंपाविय
අනුලක්කේ විමුතියයි අද්දරටම පැමිණ ඇසුවේ එහෙමනතුරු තෝ ආවාවක් ඇයි දුටුවේ නැත ආ චූටි මහත්තයා ඇයි අනුලක්කේ සනීප නැද්ද ඔව් එසේ අසද්දයාගේ හිතම පිච්චි ගියේ මොරගඩ පවුලේ බාලයා කොතරම් කරුණාවන්තද ඈ හොඳින් දනි ටිකක් ඉස්සරදී වගේ තිබ්බ චූටි මහත්තයා හදිස්සියේ දැන් පැන්ලෝ බීවා එරළ ඇයි අනුලක්කට උනද ඔව් අයිතක් නැතුව ඇගේ නල්ලද පිටියත්ල තබා බැලුවේ නිසක වශයෙන්ම ඔහු උතුම් මිනිසකගේ ඇයට සිතුණි ලාවට ඇඟට රස්නේ ඉතින් ඇයි මෙතන ඔළුව ගහගෙන යන්න ඇදර ගිහින් ටිකක් ඇල වෙලා ඉන්න අඩ නෝනුත් යන් මායක බෙහෙත් ටිකක් ගන්න අන්න හිස වෙනවයි කෝ මේ කෙල්ල විමුති කුස්සිය පුරා නැත්තේවා ඇසුවේ අන්න යට සිතින් සිනාසුණයි මොනවාව නෝනුත් පුදුමේ අන්න චූටි මහත්තයාගේ ඇඳුම් ටිකක් අරගෙන එළිය බාත්รูම් එකට ගියා විමුති අන්නවා දෙසත් අන්නවා විමුති දෙසත් බැලුවේ දෙදනම් සිනාසුණි යමෙක් හිතේ අරදවාගෙන විමුති කුස්සිය පඩිපෙළ බැහැගෙන මිදුලට බැස තිරවාණා ගල්ලා අල්ලා ඇති අඩිවාර දෙකේ නාන කාමරේ වෙතට ගියේ වර්ෂා උණු විමුතිගේ සීළු රේදි සෝදමනි ඔහු නාන කාමරයට එබෙද්දි ඇය නාන කාමරේ ටයිල් බිම් වාඩුවේ ඔහුගේ යට ඇඳුම සෝදමින් උන්නාය නාන කාමරේ ඉඳගෙන උන් නැගේ දෙපා වලින් හරියට නිරාවරණ වී තිබුණි විමුති ආවාවක්වත් ඇය දුටුවේ නැත නාන කාමරේ දොරකඩට හේතුවේ ඒ තමාගේ යට ඇඳුම පවා ආශාවෙන් සෝදන අයුරු බලා උන්නේ जीवित प्रथम वरट पपुए हेल कड़ागन मुनोद पपुट कड़ा से कौट दे दैवे विसी जीवित मत मेव सियाल दमागे मेवा अति सुंदर युवत सरण पवा गुट सिदे हेमोम अंदुदी रेदि सोदन मेषिमी ऐ तमागे अंदुंगे सोदाई ओगे नुमेरू पुरुषात्मे प्रश्नकर पेगीन दमाति युवत की डिनी कल कै बाजनिंग अत्ते पवा अमारोनी डिनी कल सीदीम लेसीवासुदेनोये विमुति दे धन उन्नी ओगे लय महत्व अनुकंपागि पिरीगिये हदिस्सीम सुसुमना कैसी वर्षा पीटपस बेलुआ नान कामरी उलवसट बरवे ओहिन्ना बहु दकिदेटे विमुक्ति अये ऐ कथागली उग्रेम मिनी अयो एंदुंगे हूदाने वोशिंग मेषीन निकट अन्ल दाईनी मेटिक सोदन गेट हितर दु सतुर ओहुदानेत ए हदवत विसी रहस्यो इंदी अपूर्व आनंदी वर्षाट दुदुमे कमकने मे कमीस मेवा विनवनी समंगाल दिना वर्ष हूदान ओह नान कामरे अतुलटम पेमने अगे अति सनलाइट कटे गत्ती सनलाइट कटे लिसागो सल्लुए अगे सबान पेनर सुधु सुरते वर्षाट हीलिनि ओह मोता कैदस बला उन्ने मगे अटैंदुं अप्पिरी अनेद्द ओह अवंक हंडगिं असुए वर्षा नेताई कियानडमे हिस वेनुआय ऐ वर्षा अरा अनुलक्कट असनी वेला वर्षागे मोट सुंदर सिनावाक नगी आवे हिनावेन्नी अनुलक्कट बबेक वगे एत हरियट ताम दान्ने ऐ अतलियो सभा पेन होगे नील कमसे पुरा तवरा कीवाए कोमद हरियटम देनगा दरुग लभनेट अनभव देनगत है कि सरलम क्रमे कांतावक के मासिक वेदना ये मासे नैतिवी मे ए भव ओह धान्य रंधन पुदुमे विमुक्तेय धान्य ओया बुरोट आहनवा धान्य बं कीप मट मट बै वर्षा दिथुलपट तदग्रग्नि दिघटम कमसी सेदु आए आ वर्ष कियान्नको ये मासे मनोत वेन्नति नाम डॉक्टर गीं कियान्नोन ओगे मोट अगि असान दासाध्य गला तेवन नेतरम घुसीरावे तेका बीमी आशावी हिति अतिथि इवेन तेरूंगना गहन जीवित लबन हेम पीरी वासना करनेत मंग हदागना अने तब एक कलिसम तीयन्नी एक मंगावा हदागान्नि विमुक्ति नगिटी वतर दूतग्न अगे मुहन विसीगरे वतर बिंद तेवरुन ये मुहन दस मोहता को बला उन्नी वर्षा ये बेलमिंग एसी गियाये अदहरी अमुतु ऐ अति लिस्सु सनलाइट कैटे समग सिलंकरमें सितुआय अदवती पुंच पुंच अतुकिनीति मत कुडावट कुडावट पिपिमिन तिपिन हंगीम कुमद्दे विमुत्तिरमा तेरुंगत नहक वर्षाव दकिदी हदवत गहिन्नट गत्ति असामान्य लेसिनी मम्मी किल्लदिया कोहम बलनोत दन्ने ओह सितिवी लज्जावेनी हदवती अति सियल्ल दयासलिंग गलद्दी एवा लक्वन्नट किसिवेकुट नहक विमुक्ति सालेट पेमीन कैसेट रेकॉर्डरी असल्ट गिये कैसेट रदवनी मत दिपु दीपिका प्रियदर्शनी की कैसेट पटे गिनिन अति वर्षा वीतुए विमुक्ति सितुनी अगे गीतासन वेनकेने मेगिदर नेत विमुक्ति आशागले कपुगेटे ओगे हंडी अति पालु शोगे ऑस्ट्रेलिया विदे गेवुन हेमरायगम विमुक्ति की हदवत तेत्कले खाटा नपुरुदा तनिका मेति विनवा उललेनो गीते अतुला मे वैके ओ बीती लिया तिपुनी दीपिका के कसट पटे के विमुक्ति रेकॉर्डरेट दैमे देशी संगीते पवित्र रागया मिश्रवी गला निशंसल वायलीन हंड होगी हदवत पवा सेनसुए मासीतर अहम बेंग ओब ऐबिकम गल अरुमे रहा सिंह
මුළුලොවට මුවාවෙන් සංගවා ගන්නද මතුදා කෙලෙසින්. ඔහු ගීතේ හඬ වැඩි කර නිවසත් සමග යදිවෝ යාබද කොරිඩෝරේ පියුස එහි බිම් වාඩුවේ අලංකාරව සකස් කළ තිරුවානා පොගොන දෙස බලා උන්නේ. කටනායගේ මව්බිමට ගොඩබට මොහොතේ අහම්බෙන් ඒබිකම් කළේ ඇය. මේ වෙනතුරු දරාගෙන නොහැකිව දුක් විඳින්නේද ඒ නිසාය. දීපිකාගේ කැසට් පටය දමන්නට ඇති විමුක්තියයි කුස්සේ තියාදමින් උන් වර්ෂා සිටුවාය. ගීතේ හඬ ඇසෙද්දී මේසෙට හිස ගසාගෙන උන් අල්වාද හිසෝසවා වර්ෂා හා සිනා සුනාය. කවුද දන්නේ ඔච්චරම අඩන්නේ ඒබිකම් කළේ. අල්ලා කිවේ කට අමුතු කරමි වර්ෂා දෙස බලා සිනා සෙමිනි. වර්ෂා අමාරුවෙන් සිනාව දරාගෙන තැලූ ඉඟුරු කැබල්ල තේ කෝප්පේට දැම්මාය. මංජුලා වෙන්නේදී මංජුලාව මුළු ලොවට මුවාවෙන් සංගවා ගන්න ඕන නෑනේ. කිසුවක් නොකි වර්ෂා තේ ට්‍රේ එකද රැගෙන එතනින් ගියේ අතේ වූ තෙත වතුර බින්දු අල්ලාගේ මුහුණට හිමිනි. ඔහුන්නේ එළියේ කොරිඩෝවේ කුළුණට බරවේ දැසද පියාගෙන ගීතයට සමවැදී. උදෑසනේද මිදුලේදී ඇති වැහැපත් සෞම්‍ය සිසිලස ඔහුගේ නෙතර සනීප සුවයක් ගෙන ආවේ. යාබද බුදු මැදරේ උදේ දැල්ලූ ඉන්දියන් හඳුන් කුරවල සුවඳ මෘදුව පරිසරයට මුහුණ වී තිබුණි. ඔහුට තේ දොදුල් කෑලි කීපයකුත් රැගෙන ආ වර්ෂා කොරිඩෝව මැදදී ගමන බාල කර ඒ මුහුණ මොහතකට රස වින්දාය. අද තාම රැවුලවත් කපල නැහැ. යහන්තමන රැවුල් කොට මතු විමුද්දගේ මුහුණ දෙස බලා ඇය සිතුවාය. ලොවම හුරුණ වේවි. සාපවසට නොදෙනා ලෙස සීතල දියකෙන් සීන රුදුරු වේවි. ඌලාගමු අපම නේද අපගේ දෙවියන්. දීපිකාගේ ඇනුම්බර හඬ ඔහුගේ හදවත හිරි වැට්ටවිය. පිපාසයට බොන්නට පවිත්‍රම වතුර පොදාක් ළඟම ඇතත් ඒ බොන්නට වරම් නැත. ඒ දීපිකා කියනා ලෙසම ඌලා ගන්නට ඔහු සූදානම් නැත. විමුක්තියයි වාෂා ඔහු වෙතට පහත් වූයේ ගීතයේ දුක්බරම අන්තරා කොටස යද්දී. ඔහු දැස් ඇරියේ සීනකින් පිපිදින්නක් මෙනි. මාසීතර අහම්බෙන් ඔබ ඒබිකම් කළ අරෝමයේ රහසින් ඔහුගේ මෘදු ලෙස රතු වූ නුවන් වාෂාගේ ලය තුළ අසාමාන්‍ය ගින්දරක් ඇති ගැලේ. දීනේ මේ අඬනවාද? ඇයි හිතේ බියනි. දීපිකාට දාස ඔහු ඇසේ දොදුල් කැබල්ලක් ගනිමිනි. තේක නොගත්තේ එයා ගත් විගසම ඇය ආවියයි ඇහුට සිතුණු නිසාය. ඒ සින්දු හරි දුකයි. ඇයි දුක් සින්දු අහන්නේ? විමුක්තිගේ ප්‍රශ්නෙට ඇයාට උත්තරයක් නොවිනි. කපුගේට ආස නැද්ද? ආසයි. අයියා ආස කපුගේටද? ඔව් අද ඉඳලා දීපිකාටත් ආසයි. ආසම සින්දුව මා සිතට හම්බෙන්. ඇය සිනාසුනේ බිම් බලාගෙන. කවුද ඔච්චරම ආස වෙන්න හම්බෙන් ඒබිකම් කළේ? කපුගේගේ වර්ෂ ආසම සින්දුව මොකද්ද? ඇය කල්පනා කළාය. උලලේනු සින්දුවට කාට නපුරුදා තනිකම් ඇති වෙනවා කියලා තියෙන්නේ. විමුක්තිට පුදුම සිතුනේ. ඔහු මේ විශ්ය වඩාත්ම ආශා කළේ ඒ ගීතේට. ඒටම ඇය කැමති වී කෙසේද? ඔය ඇදෙස පුදුමෙන් බලා උන්නේ. ඒ සින්දුවට ආසවුනේ කොහොමද? ඔහු ඇසේ ඌරෙන් මෙනි. ඇයි ඒක මගේ ජීවිත ගීතය වගේ අයි? යුවතියගේ හඬ තුළ වූයේ ජීවිත වේදනාවකි. මා තාස මේ සින්දුවට වර්ෂා විශ්වාස කරන්නේ නැද්ද? ඇයි මං විශ්වාස කරන්නේ නැත්තේ? ඔහු කියන සියල්ල විශ්වාස කළ හැකි මානසිකත්වයක ඇය උන්නාය. ජීවිත ධෛර්ය දෙදෙනෙක් එකම දෙයට ආශා කරනවා නම් ඒ දෙදෙනාගේ හදවත්වල සමානත්වයක් ඇත. මාවත් එහෙම තනිවේ කියලා හරි බයක් දැනන වර්ෂා. ඇයි එහෙම වෙන්නේ? විමුක්ති අයියා වටේ කී දිනක ඉන්නවද? අයියාගේ ජීවිතේ සැනකෙලියක් වගේ. එතකොට ඔයා මං අත්හැරලා දාපු ගේක ඉන්න පූස් පැටික් වගේ. ඇඬෙන්නට ආසන්නව නුවන් උද්‍යානයේ දෙසට හරවා වර්ෂා මිමුණු ආය. ඔහු බිවේ තේකින් භාගයකි. තේකම් බොන්න ආශා කළද ඔහු බිවේ නැත. භාගයක් දෙන්නද? එපා කියනට ඇගේ දිව නැමුණේ නැත. විමුති වාෂා තමා බිව් තේකෝපි ඉතිරි භාගේ බොන අයුරු බලා උන්නේ ආශාවෙනි. මේ දේවල් ඔහු අතිනින්නේ මේ ආත්මයේ ප්‍රථම වතාවටය. ශාස්ත්‍ර ශාස්ත්‍ර මලයාලම් ශාස්ත්‍ර සුවිසල් ගේට්ටු අසල් නතර වී කෑගසනා දෙමළ මලයාලම් මිනිසා දෙස දෙදෙනාම් බැලුවේ ගැස්සියේ. අහමුදු ශාස්ත්‍රයක්. අයි අහන්න මගේ ඉතින් මොනවා දැනගන්නද? අනාගතයේ තම ජීවිතයට වන්නට කිසිවක්ම නැතේ වර්ෂාට සිතුනි. ගාමිණී ඔය මිනිහව එවන්න. වත්තේ උදුලගාමී මහ ගාමිණීට විමුක්ති කීවේ කෑගසාය. ශාස්ත්‍ර කාර්යාගේ පෙනුම පාර යන අනෙක් ශාස්ත්‍ර කාර්යාගේ පෙනුමට වඩා වැදගත්. අපි මේ ශාස්ත්‍ර කියන අහිකුණ්ඩක මේසු නෙමෙයි මහත්තයා. මාසකට සැරයක් තමයි ලංකාවට එනවා. බෙන්ගලෝර වල තමයි ඉන්නේ. වර්ෂා පඩිපෙලේ කොනක වාඩි වූවාය. තමුසේ අත බල්ලත් ශාස්ත්‍ර කියන්නේ. අතයි ලග්නේ මලක නමකුයි මහත්තයාගේ නමයි යෝනේ. ඔහු දකුණත් දිගුගලියේ ලා රත් පැහැට හැරී තිබූ ඒ අදල දෙස වර්ෂා බලා උන්නේ ආශාවෙනි. ලග්නේ මේෂ මලක නම. ඔහු බැලී වර්ෂා දෙසේ. දැක්ක ලස්සන මල තමයි මේ. ඒ නුවන්තුල් ලීවී තිබුණේ එහෙම කතාවකි. අරලියා මල. ඔහු ආශා කළේ ඒ මලට නොව මලේ සුන්දටේ. මාත්‍යාගේ නම විමුක්ති.
මලයාලම් සාහිත්‍යකරු කුඩා පොතක්ගෙන පෙරළමින් ගානක් ඇදුවේ. වර්ෂා නිකටට අතත් තබාගෙන නිස්කලංකයේ දෙස බලාගෙන වුණාය. ඔහු උදේ ගැල්ලෝ විලුම වර්ගයක සුවඳක් මෙලොක් ලෙස නලමුදු සුවඳහා මුසුයි හමායි. ශාරි මලයාලම් සාහිත්‍යකරු තප්පර 10ක් පමණ විමුක්තිගේ මුහුණ දෙස බලා වුණේ. ළඟක් වෙනකල් මොහොතෙන් ඉපිට තමා වුණා. කොඩ දුර විමුක්තිට වඩා පුදුම හිතුනේ වර්ෂාටේ. මේ මනුස්සයා දැනගෙන ඇවිද්ද? ඇයි පුදුමෙන් සිටුවයි? විමුක්ති වෙලේ වර්ෂා දෙසේ. ඔව් නල්ල රැලි ගලේ මාරයි කියන්නක් මෙනි. හරිනම් හරි කියන්න වැරදිනම් වැරදි කියන්න. ශරි. ඔහු කිව්වේ මද සැරෙනේ. හරි. සහෝදර පල අඩුයි. එක වැඩිමල් සහෝදරයෙක් තමා පෙන්නුම් කරනවා. ඒත් බලගතු මේ කේන්දරේ. වර්ෂා තවත් ටිකක් විමුක්තිට කිට්ටුවාය. මේ සුදු අත්ලේ මේ සියල්ල ලීවේ තිබෙනවද? ඇයි දෙස බලමින් සිටුවාය. මේ දවස්වල පපුව එච්චර හොඳ නැහැ. මගේද? ඔව්. හිත හරි කලබලයි. සැනසීමක් නැහැ. හරිද? හරි. වර්ෂාට ඔහු පව් කියා සිටුනි. මොනවට හිත කලබල කරගෙනද? මුනිනුත් ඒ බව නම් පේනවා. එය සිටුවාය. අත බැඳිලා තියෙන්නේ එක තැනක. ඒත් හිත බැඳිලා තියෙන්නේ තවත් තැනක. විමුක්ති මලයාලම් සාහිත්‍යකරු කියන්නේ සැබෑවකේ මුල්මුවරට සිටුවේ දැන්නේ. මීට කලින් කිව් සියල්ල අවටින් දැනගෙනවත් කිව හැක. එහෙත් අද බැඳෙන තැන් හිත බැඳෙන තැන් දන්නේ තමා පමණි. ඔහු දිග සුසුමක් එලා මෘදු සිනාවක් සහිත වර්ෂා දෙස බැලුවේ. ඇගේ දෙනෙත් යන්ත්‍රානුසාරයෙන් මෙන් පහළට බර විය. හිත බැඳෙන්නෙත් ඔහු අත බැඳිත් තැනටමනි. ඇයි හිතුවේ එලෙසනේ. එහෙත් එලෙස සිදු නොවන අවස්ථා වැඩිය. දෛවයේ හැටි එහෙමය. සංසාරේ පතාගෙන ආව එක්කෙනෙක්. මේ අත බැඳුනේ එයාට නෙමෙයි. ඒක දැන් දුකක් වෙලා. හරි. මේ කියන්නේ මොනවද? ඒව සියල්ල හරිවන්නේ කෙසේද? පස්සේ තමා පතාගෙන ආපු කෙනා හම්බ වුණා. දැන් හිත කලබලයි. නිින්ද යන්නේ නැහැ. කන්න බොන්න හිතෙන්නේ නැහැ. වැඩක් තමා කරන්න කිසි එකලාසයක් නැහැ. වර්ෂාගේ පපුව දෙවිගෙන ගියේ. මේ කියන්නේ ඇත්තනම් ඔහු ඒ තරම්ම දුක් විඳින්නේයි. නොකා නොමේ නිදි වර්ජිතව හදවතින් වේදනාව විඳින්නේයි. හරිද? හරි. ඔහු මුළු ආත්මෙම මලයාලම් සාහිත්‍යකරුට සමාදී වුණේ. සාහිත්‍යකරු කියන වචනයක් වචනයක් පාස ඇත්තේ. මේ අවුරුද්දේ ඔව්. ඒක පුදුම අවුරුද්දක්. ජීවිත කාලේට වෙච්ච නැති දේවල් තියෙන්නේ. ඔව්. ඒවා ඔක්කොම වෙනවා. දුකත් විඳිනවා, සතුටත් විඳිනවා. හරියට කාසිය දෙපැත්ත වගේ. ඒත් විෂ්ණු වගේ තමයි යන යන තැන බැබලෙනවා. ඒක නම් ඇත්ත වර්ෂා සිතුවාය. මගේ හිත විතරද යාට බැඳිලා තියෙන්නේ? එයාගේ හිත මට බැඳිලා නැද්ද? වර්ෂා ඉහළට ගත් හුස්ම පොද යලිත් පහළට දැම්මේ නැත. අසීමිත වේගයකින් ලයේ ලී ධාවනය වෙන බව කෑට දැම්මේ. ශ්‍රී රාමගේ හිත සීතට බැඳුනා වගේ සීතගේ සිතත් රාමට බැඳිලා ඉවරයි. ආයි ඒක වෙන් කරන්න රාවණාට බෑ. ඔහුගේ දිනිතිත් ඇගේ මුහුණ මත නතරුයි. මොනවද දෙයිනේ මගේ මූණ දිහා බලාගෙන හිතන්නේ? අන්තිමට මට හමු වෙන්නේ කාවද? තිදෙනාගෙන් පපුව දැන් දැන් පිපිරෙන්නට තරම් විය. ඕන නැති කුණුගන්දල් හිසි දමාගෙන ඔහු දුක් විඳිනෝයයි ඇය සිතුනේ. හරියට දුක් විඳිනවා. නෙත්තටම නැති වෙනවා. එකතෙන් වෙනවා. හැමෝම බන්නවා. Tamanට තමුඩු නැති වෙනවා. ඒ තන්තිමෙට මාත්‍යාගේ ඊර්ණංකාරී මාත්‍යයට ලැබෙනවා. ඒක සහසුද්දයි. ආයි පාර්වති අම්මගේ ආත්මේ බල්ල ඇත්ත. විමුක්තගේ හිතට සුනිය සහනයක් දැනෙන්නේ. ඇය සදාකාලෙටම හිමි වේ නම් මේ ආත්මය පුරා දුක් විඳිනට තමා සූදානම්. වෙන මොනවත් අහන්න එපා. සත්‍යයි සත්‍යයි සත්‍යයි. ඔහු විමුක්තගේ ඇඟිලි හතර නවා මිටවලා කීවේ. වෙන මොනවත් දැනගැනීමට නැත. බබා අපි බලමු සාත්‍තරයක්. වර්ෂාගේ තුන් හිතට ගිනි ඇවිලිනි. මේ මලයාලම් සාහිත්‍යකරු මායාකාරී එරිදි බලයක් සහිත දක්ෂයෙකි. වඩාත්ම භයානක වූ අදවතී ඇතිවව බව කිව් නිසායි. මගේ හිතේ තියෙනේවා එහෙමම තිබෙන්නේ. ඇය සිතුවාය. අනි අයිය ඇහුවනේ මට ඕන නැහැ. ටිකක් අහමු මන්නේ කියන්නේ වර්ෂා. බෑ බෑ මං ආස නැහැ. වර්ෂා අසරණ දුබල හඬින් කීවාය. විමුති ඇයට බල කරන්නට ගියේ නැත. වර්ෂා මගේ පර්ස් එක අරගෙන එන්න. ඔය ඇයෝ යව්වේ. බේබි ගියන් නිසා කියන්නම් රූප ලක්ෂණ වලින් පෙන්නුම් කරන විදිහට මේ තමා මාත්‍යාගේ හිතේ ඉන්න පාර්වතී. විෂ්ණුගේ අවතාරය. හරිද? හරි. ඔහු පුදුමෙන් දැස් විශාල කරගෙන කීවේ. ඉන්දියාවේ තිරුපති කෝවිලට ගිහින් ඔප්පු කරනවා කියලා තිරුපති දෙවියන්ට බාර වෙන්න. දවසක පුළුවන් නම් මේ ඇතිව උමුණේශ්වරන් එක්කගෙන යන්න. වර්ෂා ආවෙන් මලයාලම් සාහිත්‍යකරු කතාව නැවැත්තියේ. විමුති පර්ස් එකෙන් ගත් රුපියල් 1000 නෝට්ටු උහත දැබුවේ. ඔහුට ඒ තරම් මුදලක් දුන්නේ ඒ තරම්ම ඔහු ඇත්ත කිව් නිසා බව වර්ෂා දනී. ඔහුගේ අත බැඳුනේ මංජුලාට බව කවුරුත් දනී. ඒත් හිත බැඳුනේ කාටද? බය වෙන්න බා පොඩි නෝනා. අද තනි උනාට පුංචි නෝනාගේ රාම ළඟම ඉන්නවා. මැරෙච්ච මව නෝනව රකින්න. බය වෙන්න එපා. ශ්‍රී රාම ජයම්. ශ්‍රී රාම ජයම්.
මලයාලම් සාත්‍රකරු වර්ෂා ළඟටම පැමිණ එසේ කියා අතින් සංඥාවක් කර යන්නට ගියේ. වර්ෂා අදාගත නැහුගේ උන් තැනම හිරිවැටි උන්නයි. විමුතු උන් බිමින් නැගිට ඇය අසලටම ආවේ. මොනවා වෙන්නේ යනවද මන්දා? තමා ළඟටම ආව විමුති දෙසව නොබලා වර්ෂා සිතුවාය. අද තනි වුණාට පොන්චි නෝනාගේ රාමා ළඟම ඉන්නවා. තේරුණාද? ඕ එපමණක් කියාගේ හිසත අතගාගෙන ගෙට ගියේ. පෑත් තිස්සේ වැටෙන්නට බලවුන් කඳුලක් හිමීට ඇගේ කම්මුල් දොවාගෙන ගලා ගියේ.